සිවිල් ඉංජිනේරින් අපි YouTube channel එකට සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද පළවෙනි වීඩියෝ එක අපි ඉදිරිපත් කරන්නේ CAD software සම්බන්ධව මූලික හඳුන්වා දීමක් සිදු කරන්න. මොකක්ද මේ CAD කියන්නේ? Computer aided designing කියන එක තමයි අපි CAD කියලා කෙටියෙන් හඳුන්වන්නේ. CAD software වල ඉතිහාසය ගත්තොත් 1960 දශකයේ මැද භාගය වගේ තමයි CAD software වල ආරම්භය සිද්ධ වෙන්නේ. මේ CAD software මිනිස්සු අතර ජනප්‍රිය වෙන ලොකුම හේතුව තමයි වඩාත් නිර්වද්‍යතාවයකින් යුක්ත වඩාත් පහසුවකින් වඩාත් හොඳ නිර්මාවකින් නිර්මාණ කරන්න පුළුවන් හැකියාව. ඒක මැනුවල් ඩ්‍රාෆ්ටින් වලට වඩා ගොඩක් පහසුවෙන් කරන්න පුළුවන්. ඉතින් මේ CAD software බහුලවම භාවිත කරනවා ඉංජිනියර්ස්ලා, ඩිසයිනර්ස්ලා, ආකිටෙක්චර්ස්ලා, ඩෙවලොපර්ස්ලා, ඒ වගේම ස්ටුඩන්ට්ස්ලා, ඩ්‍රාෆ්ට්මන්ලා වගේ කට්ටිය මේ CAD software බහුලවම භාවිත කරනවා. සාමාන්‍යයෙන් අපිට CAD software එකක් කිව්වහම ගොඩක් මතක් වෙන්නේ AutoDesk සමාගමේ AutoCAD software එක. නමුත් AutoCAD විතරක් නෙමෙයි CAD software කියලා තියෙන්නේ. මේ ශාස්ත්‍රයේ බහුලව භාවිත කරන CAD software ගොඩක් තියෙනවා. ඒ අතරින් කිහිපයක් ගැන සාකච්ඡා කරලා ගත්තොත් Trimble සමාගමේ SketchUp software එක, ඒ වගේමයි DS ලගේ CATIA student software එක, මේකත් බහුලව භාවිත කරන software එක. ඒ වගේම තමයි PTC company එකේ CreoCAD කියන software එක. මිකනිකල් ෆීල්ඩ් එකේදී බහුලවම භාවිත වෙන CAD software එකක් තමයි SolidWorks කියන DS/SolidWorks software එක. ඒ වගේම තමයි Autodesk සමාගමේ AutoCAD software එක. මේ සම්බන්ධව අපි ඉදිරියේදී සාකච්ඡා කරනවා සම්පූර්ණ ටියුටෝරියල් එකකින්. ඒ වගේම තමයි Autodesk සමාගමේම Revit Architecture කියන 3D design පැත්තට ගොඩක් භාවිත කරන software එකක් තමයි Revit Architecture කියන්නේ. ඒ වගේම තමයි FreeCAD සහ LibreCAD කියන software දෙක. මේ FreeCAD සහ LibreCAD කියන software දෙකම open source software දෙකක්. ඒ කියන්නේ අපිට මේ software නොමිලේ භාගත කරලා පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපි ඒ ගැන ඉදිරියට සාකච්ඡා කරමු. අපි මේ ඉදිරි වීඩියෝ ටියුටෝරියල් එක ආරම්භ කරන්නේ AutoDesk සමාගමේ AutoCAD software එක සම්බන්ධව සාකච්ඡා කරන්න. මූලික වීඩියෝ කිහිපෙදී tools command සහ ඒ අදාළ දේවල් සම්බන්ධව මූලික හැඳින්වීමක් කරලා කොහොමද house plan එක ඩිසයින් කරන්නේ, structure drawing එකක් කරන්නේ කියන දේ සම්බන්ධව අපි සාකච්ඡා කරනවා. ඉතින් එහෙනම් AutoCAD ටියුටෝරියල් එක ඉදිරි වීඩියෝ වලින් හම්බ වෙමු. ඔබ සැමට සුබ දවසක්.